සිද්ධාරූප සමාගමත් ඔන්න ඇවිල්ලා ඉන්නවා වයඹ මෙඩි එක්ස්පෝ එකත් එක්කලා එකතු වෙලා. ඉතින් බොහොම ආදරෙන් මතක් කරන්නට ඕනි මේ ප්‍රදර්ශනය නරඹන්නට පැමිණෙන ඔබ සියලු දෙනා වෙනුවෙන් වසර 91ක් පුරාවටම ලාංකීය ජනතාවට නිරෝගී සුව සහනයම සමීප කරපු අපේ රටේ ආයුර්වේදයේ ප්‍රමුඛයා විදිහට සඳහන් කරන්නට පුළුවන්කම තියෙන සිද්ධාලේප සමාගම බොහොම සුවිශේෂී නිෂ්පාදන සමුදායක්ම අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔබට නිරෝගී සුවය වෙනුවෙන්ම සහ ඔබට වඩාත් විශ්වාසය සමීප වෙච්ච සිද්ධාලේප සමාගමේ නිෂ්පාදන ගණනාවක්ම බලන්න පුළුවන්. ඉතින් අද දවසේ තියෙන විශේෂත්වය තමයි අද සහ හෙට කියන දින දෙක පුරාවටම ආවොතින් මෙඩි එක්ස්පෝ මේ ප්‍රදර්ශනය නරඹන්නට ඔබේ ගෙදර දොරට අත්‍යවශ්‍යම වෙන සිද්ධාලේප නිෂ්පාදන තියෙනවනේ. එහෙම ගන්න හැම සිද්ධාලේප නිෂ්පාදනයක් වෙනුවෙන්ම ඉතාමත්ම සුවිශේෂී වට්ටම් ලබා ගන්න පුළුවන්කම වගේම මේ තියෙන සියලු නිෂ්පාදන පිළිබඳව බොහොම හොඳ දැනුමක් ලබා ගන්නත් ඔබට ඉඩකඩ තියෙනවා. ඒ වගේම තමයි සිද්ධාලේප සමාගමේ ඔබ වෙනුවෙන්ම පැමිණෙන සියලු දෙනා වෙනුවෙන් නොමිලේ ලබා දෙන සිද්ධාලේප අසමෝදගම් එකතු කරපු තේ කෝප්පයක රස ගුණ විඳින්න අවකාශය තියෙනවා. ඒ විතරක් නෙමෙයි, අපේ වෛද්‍යතුමියත් ඉන්නවා මේ දින දෙක පුරාවටම. ඔබට පුළුවන් ආවොතින් වෛද්‍යතුමියගෙන් ඔබේ සෞඛ්‍ය ගැන දැනුවත් වෙන්න ඕන මොනවද, ඔබ පරිස්සම් වෙන්න ඕන මොනවද සහ ඔබට ප්‍රතිකාර වලට යන්නට අවශ්‍ය කරන්නේ මොන වගේ දේවල්ද කියන කාරණාවත් බොහොම හොඳින් දැනගන්න. ඉතින් කුරුණෑගල පැත්තේ වයඹ පළාතේ ඉන්න ඔබ සියලු දෙනාටම අපි ආරාධනා කරනවා මේ මෙඩි එක්ස්පෝ එකට ආවොතින් ඔන්න ඔබට පුළුවන් සිද්ධාලේප කුටියට ආවොත් බොහෝ දේවල් දැනගන්න. ඒ වගේම සහ මේ දැනුම තව කාට හරි දෙන ගමන් ඔබේ ගෙදර දොරට අවශ්‍ය කරන සිද්ධාලේප නිෂ්පාදන විශ්වාසයෙන් අරගෙන යන්න ඔබට අවකාශය තියෙනවා..